හායි කොහොමද ඔයාලට ලයිෆ් විත් පීචස් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ ගෙනල්ලා තියෙන්නේ පොඩිම පොඩි වීඩියෝ එකක්. මේකේ තියෙන්නේ මෙන්න මේ අක්කගේ අයියගේ බබාගේ බර්ත්ඩේ එක තිබ්බා මේ මාර්තු මාසේ. මට දින ටික නම් හරියටම මතක නෑ. ඉතින් ඒක වෙනුවෙන් ඒගොල්ලන් අපිට පොඩි ඩේ අවුට් එකක් දුන්නා. ඉතින් මේ එදා දවසේ වෙච්ච දේවල් තමා මේකේ තියෙන්නේ. හයිලයිට්ස් විදියට තමයි තියෙන්නේ. ඔක්කොම වීඩියෝ කරේ නම් නෑ. බර්ත්ඩේ එකක් නිසා මුලින්ම අපි කේක් කපලා කේක් කාලා හිටියා. ඔන්න බලන්නකෝ දැන් ඊට පස්සේ සුපුරුදු පරිදි ෆොටෝ ගත්තා. මේ ඉන්නේ අපිත් එක්ක ගිය කට්ටිය. මේ ඉන්නේ අපේ මහත්තුරු. පළවෙනියටම අපිට බෝට් රයිඩ් එකක් යන්න පුළුවන් වුණා ගෑනු කට්ටිය විතරක්. මේ ඉන්නේ ඉතින් පළවෙනියටම රයිඩ් එකට සෙට් වුණ අපේ යාළුවෝ ටික. හරිම ලස්සනයි මේ බෝගොඩ ලේක් එකේ මේකේ හොටෙල් එකේ නම වයිට් විලා. මේ බෝට් රයිඩ් එක කොහොම හරි කලපුව ගාවටම අපිව එක්කගෙන ගියා. පැය භාගෙක රයිඩ් එකක් කියලා තමා රයිඩ් එක කිව්වේ. මාර ලස්සනයි හරිම නිදහස්. හැබැයි පොඩි බයක් තිබ්බා අපි කාටවත් පීනන්න බැහැ. වැටුණොත් කියලා තමයි ලොකුම බය තිබ්බේ. මොකද මේකේ ඉන්නවලු ලොකු කිඹුලෙක්. හැබැයි කාපු මනුස්සයෙක් නෑ. කතා කර කර යනකොට ඉතින් කිඹුලගේ කතාව අයින් වුණා. ඊට පස්සේ වෙන වෙන කතා, රයිඩර්ගෙන් අහන ප්‍රශ්න, රයිඩර්ටත් පිස්සු වැදුනත් දන්නේ අපි අහපු ප්‍රශ්න වලට. ඉතින් ඇත්තටම හරිම ලස්සනයි. මේ ඉන්නේ දෙවැනි බෝට් රයිඩ් එකට සෙට් වුණු කට්ටිය අපේ මහත්තුරු ටිකයි සහ තව බබාලා ටිකයි. මොකද එක පාරකට ගෙනියන්නේ හත් දෙනෙක් හරි අට දෙනෙක් හරි කියලා කිව්වා. ඉතින් අපි කට්ටිය ගානට බෙදිලා තමයි ගියේ දෙපාරකට. බෝට් රයිඩ් එකෙන් පස්සේ ඊට පස්සෙත් ලොකු දෙයක් තිබ්බේ නෑ අපිට. ඉතින් කට්ටිය එක්ක හිනා වෙලා කතා කරලා සින්දු කියලා නටලා තමයි එදා දවස ඉවර කරේ. හරිම සතුටින්. ඉතින් ඒ අක්කටයි අයියටයි ගොඩාක් thank you අපිට මේ වගේ ලස්සන දෙයක් ලෑස්ති කරාට..